මේ ලෙසන් එක මේ among කියන එක. among කියලා කියන්නේ අතරේ නැත්තම් අතර. අපි රාමුවටම කියන්නේ අතරේ කියන එක තමයි. among කියලා කියන්නේ. අමුලා ඉන්නේ තමයි අතරේ කියන. අතර නැත්තම් අතරේ among. right. among මේ අතරේ අතර කියද්දී තව වචනයක් තියෙනවා. among එකට අමතරව between කියන. between. එතකොට මේ දෙක අතර වෙනසක් තියෙනවා. මේ දෙක අතර වෙනසක් තියෙනවා. මේ between භාවිතා කරන්නේ දෙදෙනෙක් අතර. මේක. හෝ දෙකක් අතර. දෙදෙනෙකු අතර හෝ දෙකක් අතර. හරිද? දෙදෙනෙකු අතර. හෝ දෙකක් අතර. among භාවිතා කරන්නේ මේ දෙදෙනෙකුට වඩා වැඩි බොහෝ දෙනෙක් අතර. බොහෝ දෙනෙක් අතර. හෝ බොහෝ දෙයක් අතර. මේකට එක්සාම්පල් එකක් හරි මේකට එක්සාම්පල් එකක් කරන්නම්. මෙන්න මෙහෙම. there is a pen පෑනක් තියෙනවා ඔන්න between අතර you and me ඔයා සහ මම අතර පෑනක් තියෙනවා you and me එතකොට ඔන්න දෙදෙනෙක් අතර කියලා එනවා නැත්තම් තව එක්සාම්පල් එකක් there is a boy කෙනෙක් there is a boy between that big tree and that class එක අතර class එකයි අර ලොකු ගහයි අතර ඒ class එකයි ඒ ලොකු ගහයි අතර boy කෙනෙක් ඉන්නවනේ දෙකක් අතර among කියද්දි වෙනස් වෙනවා බොහෝ දෙනෙක් අතර කියලා තමයි ඉන්නේ දැන් මේක නෙමෙයි කතා කරන්නේ මේකයි කතා කරන්නේ among කියන එක right among කියන එක මේක චරම අවුලක් නැහැ right බොහෝ දෙනෙක් අතර among අතරේ ඉස්සෙල්ලා දැන් අපි මේක බලා ගන්න ඕනේ හදන්නේ කොහොමද කියලා හරිද මේක among කියන වචනෙට මේ තව එක වචනයක් ගන්න ඕනේ ඉස්සෙල්ලා ඊට පස්සේ තමයි expand කරගෙන යන්නේ එහෙමයි මේක lazy right ඔන්න among us කියන්නේ අපිනේ among us අපි අතරේ නැත්නම් අපි අතර අපි අතරේ අතරේ ඔය දෙකම හරිනේ අමුවට හරිනේ අපි අතරේ අපි අතර අපි කියන්නේ අපි අතර කිසිම සම්බන්ධතාවයක් නැහැ අන්න එහෙම කියද්දී මෙන්න මේක යූස් කරනවා භාවිතා කරන්න වෙනවා ඒකයි සීන් එක right තා බලමු among them ඔවුන් අතරේ among the hills කියන්නේ කඳු අතරේ අර සින්දුවක් තියෙන there is a song කඳු අතරේ බැඳී මීදුම් පටලසේ යන්න ඒ වගේ මට මතකයි among the hills දැන් ඒවා ට්‍රාන්ස්ලේට් කරනවා නම් ඒවා හදාගන්නවා නේ භාවිතා කරන්න පුළුවන් among the hills කඳු අතරේ බැඳී මීදුම් පටලසේ ආත්මලියනගේ හරි කාගේ හරි වෙන්න ඕනේ right next among the living ජීවතුන් අතරේ නැත්තම් ජීවතුන් අතරේ කියන්නේ among the living ජීවතුන් අතර නැත්තම් ජීවතුන් අතර ඉන්නවා තාමත් ජීවතුන් අතර ඉන්නවා කවුද දන්නේ right among the victims කියලා කියන්නේ විපතටපත් වන කරදරයකට පත් වෙලා ඉන්නවනේ කරදරයකට මූණ පාලා ඉන්නවනේ
කරදරයකට ලක් වෙලා. කරදරයකට පත් වෙලා. අන්නේ among the victims. ඔය දැන් සිංහලෙන් අමුවට අර ගත්තාම ෆ්ලඩ් එකක් ඇවිල්ලා කියන්නේ මොකද්ද ගම් වතුරක් නැත් අන්න ඒ වගේ එකක් කරනවා වික්ටිම්ස්ලා කියන්නේ ඒගොල්ලෝ විපතටපත් වුණා අතර. නැත්තම් සයික්ලෝන් එකක් අර සුලිකුණාටුවක් ඇවිල්ලා ගෙවල් දොරවල් අහිමි වෙලා ගිහිල්ලා අන්න ඒගොල්ලන්ට කියනවා වික්ටිම්ස්ලා කියලා. ෆ්ලඩ් එකක් ඇවිල්ලා යට වෙලා කන්න බොන්නේ නැහැ වික්ටිම්ස්ලා. එහෙම. දැන් නම් අපි වික්ටිම්ස්ලා තමයි මේ රටේ දැන් අපි මේ වික්ටිම්ස්ලා බවට පත් වෙලා තියෙන්නේ. පත් කරලා තියෙන්නේ නේ. මේ රටේ අපි දැන් යන්නේන මන් නැතුව ඉන්නේ. යන්නේන මන් නැහැ කියලා වුණ වචනෙත් තියෙනවා. එහෙම ඉන්නේ. රයිට්. ඔන්නම තමයි මේක ඉස්සෙල්ලම හදාගන්න ඕනේ ඕක. එතකොට මේ ෂූටියට කඩලා ගන්න ඕනේ. හරි ඉස්වැන්න කඩන්න ඕන. කඩලා ගන්න ඕනේ. ඊට පස්සේ තමයි මේක ඊට පස්සේ මේ මොකද ඔයාලට මේ එක්ස්පෑන්ඩ් කරගෙන යන්න පුළුවන්. රයිට්. එහෙම එකක් බලමු එක්ස්පෑන්ඩ් කරමු. හරි. තමන් අස් කතා කරේ. ඔව් ඉස්සෙල්ලාම මම අස් මෙහෙම. There is a friendship. There is a friendship. මිත්‍රත්වයක් යාළුකමක් තියෙනවා. among us. අපි අතරනේ. අපි අතර there is a friendship. යාළුකමක් තියෙනවා. friendship එකක් තියෙනවා නේ. දීර්ඝ කාලයක් තිස්සේ කියලා කියන්න පුළුවන්. දැන් එහෙම expand කරගන්න පුළුවන් ඊට පස්සේ. there is a friendship among us. basically මේ ටිකවත් මේ among us අර කතා කරද්දී පොඩි කෑලිවත් මේ ටික ගහලා අල්ල ගන්න කියලා කියන්නේ. එතකොට පුළුවන් මේ ටික. අනිත් ටික හදා ගන්න පුළුවන්. එකපාරම යන්න බෑනේ. එකපාරම යන්න බෑ. එකපාරම අර කියවගෙන අර සුද්ධ වගේ චෑට් පූස් ගා යන්න බෑනේ. ඒක අදාළක් නෑනේ. වැඩකුත් නෑනේ. ඉතින් සුද්ධ කතා කරා කියලා අපිට වැඩක් නෑ. අපිට පාන්ද කියලා තමයි තියෙන්නේ දැන්. වැඩක් නෑ ඌ කතා කරා. මට නම් අදාළම නෑ සුද්ධ. කොහොම ස්පීඩ් එකෙන් කතා කරත් මම try කරන්නෙත් නෑ ඌගේ level එකට යන්න. try කරන්නත් එපා මම කියන්නේ. වැඩක් නෑ. මේ භාෂාවක් කියලා කියන්නේ මම නිතරම කියන්නේ භාෂාවක් කියලා කියන්නේ මේ මම ස්පීකර් ඔයා ලිසනර් නම් මම කියන දේ ඔයාලට තේරෙනවා ස්පීකර් කියන දේ ලිසනර්ට හොඳට තේරෙනවා නම් ඒක ස්ලෝ වෙන්න පුළුවන් ෆාස්ට් වෙන්න පුළුවන් ඕනම ආකාරයකින් in any way වැඩේ ගොඩ එකට 100%ක් ඒ අර කමියුනිකේෂන් එක සක්සස්ෆුල්. ඒකට භාෂාවකින් වෙන්න තියෙන එක සක්සස්ෆුල්. එච්චරයි මේ වෙන ස්පීඩ්ද අරමුණන්ද ඒක අදාළ නෑ. එහෙම වැඩක් නෑ. ඔය කටවල් ඇද කරලා පෝස්ට් ලයින් වැඩක්ම නෑ. අමු ලයින් එකක් ගහලා වැඩේ කොට දාගන්න ඉන්නේ. වැඩේ කොට දාගන්න. ෆයිනල් රිසල්ට් එක වෙන්න ඕනේ මොකද්ද? ෆයිනල් රිසල්ට් එක තමන්ගේ අරමුණක් තියෙනවනේ ඒක වින් කරන්න ඕනේ. රයිට්. සුද්දෙක් ආවම මුත් එක ඩීල් එක ගහගත්තා නම් ඉවරයි. රයිට්. next one. අර මේ වෙලාවේ දැන් මෙහෙම දෙන්න මේ වෙලාවේ මිනිස්සු අතර සමගියක් තියෙන්න ඕනේ. මේ වෙලාවේ රටේ තියෙන සිටුේෂන් එකත් එක්ක මිනිස්සු අතර සමගියක් මිනිස්සු අතර යුනිටි එකක් තියෙන්න ඕනේ. ඒක කොහොමද ලියන්නේ මෙන්න හරි. there should be a unity. There should be unity. තියෙන්න ඕනේ. තිබිය යුතුයි කියන එක මේ should be කියලා කියනවා. තිබිය යුතුයි කියන එක ලිඛිත භාෂාව. අර පොතේ තියෙන එකනේ යුතුයි කියලා. අමුවට ඕනේ කියන එකද කියන්නේ. අමුවට තියෙන්න ඕනේ කියන එක. There should be a unity. සමගියක් තියෙන්න ඕනේ. කමුතුවක් තියෙන්න ඕනේ. කවුරු අතර? among the people. මන්ද ශ්‍රී ලංකන්ස්ලා අතර ශ්‍රී ලංකාවේ සිටිසන්ස්ලා අතර නේද? එකමුතුවක් තියෙන්න ඕන මේ වෙලාවේ. නැත්තම් බෑ.
රට ඇත්තටම ගොඩ ගන්න නම් එකමුතුවක් තියෙන්න ඕනේ. රට එකමුතුවක් තියෙන්න ඕන රට ගොඩ ගන්න නම්. නැත්තම් කෑලි බෙදිලා විවිධ අදහස් තියෙනවා නම් ඒක එන්නේ නැහැ. මෙච්චර කාලයකට එහෙම වෙලා නැහැ. ඒ හින්දා අපි අතර එක සම්මුතියක් ඇත්තටම තියෙන්න ඕනේ. මේ රට බිල්ඩ් අප් කරද්දී මේ සාර්ථකත්වයටපත් වෙනවා නම් එක අදහසක් ඔක්කොම එක අදහසක ඉන්න ඕනේ. එතකොට ඔය දූෂණයට බීසණයට ඔක්කොටම විරුද්ධ වෙන්නත් ඕනේ මේ ඒවට. එතකොට ආයෙ පෙළඹෙන්නෙත් නැහැ කියලා මම හිතනවා. අනිත් ගොල්ලෝ ආවත් ඒගොල්ලෝ පෙළඹෙන්නෙත් නැහැ. මිනිස්සු ඇත්තටම ප්‍රතික්ෂේප කරලා තියෙන සමහර ගොඩක් මේ නිලධාරී පොලිටිෂියන්ස්ලා එහෙම ගොඩක් අවුල්නේ. අර වාරියබල පැත්තේ හූ කියලා තිබ්බේ ඒ වගේ තියෙනවා නේද? ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ එහෙම යනවා. මේ රට ඇත්තටම පොඩි දෙයක් තියෙන පොඩි කොටසක් දිනු කරන්න බෑ නම් ඉතින් වැඩකුත් නැහැ. රයිට්. ඕකේ තාත්තා තව දුරටත් ජීවතුන් අතර නැහැ. අන්න එහෙම කිය ජීවතුන් අතර නැහැ. අපි ගත්තනේ අමන්ද ලිවිං කියලා. එතකොට කොහොමද කියන්නේ? His father is no longer. His father is no longer. His father is no longer. No longer කියලා කියන්නේ long කියන එක. දැන් ඒක බලන්න නිකන් ඔලුවට ගන්න ඉමේජිනේෂන් එකක්. long කියන එක අර ඇඩ්ජෙක්ටිව් එක long කියන්නේ දිගයි කියන. no long අන්න එහෙම ලයින් එකක් මේ ලැන්ග්වේජ් එකේ තියෙනවා. සෙන්ස් එකක් තියෙනවා. no long තව දුරට ඒක දීර්ඝකාලීනව නැහැ කියන එක. දීර්ඝකාලීනව නැහැ. no long. long කියව දීර්ඝකාලීනව. long කියන එකෙන් අයිඩියා එක සෙන්ස් වෙන්න ඕනේ, ෆීල් වෙන්න ඕනේ කියලා මම කියන්නේ. එතකොට භාෂාවක් ස්ටඩි කරද්දිත් අන්න එහෙම පොඩි මේව එකක් හරි තියෙන්න ඕනේ. මෙතෙන් සෙන්ස් එකක් තියෙන්න ඕනේ. common sense නේද? right. His father is no longer among the living. Among the living. right. ඔන්නෝම තමයි මේ වාක්‍ය හදන්නේ. තව එකක් මේ among කියන එක මුලට අරගෙනත් පුළුවන්. එහෙම මේ එකම ආකාරයක් නැහැ. එකම ආකාරයක් කියලා හිතන්නත් එපා. මේක අහකට මෙහෙට ගහලා හදාගන්න. පස්සේ ඔයාට දැනෙනවා මේක මෙතෙන්ද ගියොත් මෙතෙන්ද ගියොත් හරි කියලා. මේක සුද්ධග වෙන්න පුළුවන්. මට නම් අදාළම නැහැ. මේක සුද්ධග වෙන්න පුළුවන්. ඌ ක්‍රමේ වෙනයි මගේ ක්‍රමේ වෙනයි. නමුත් එකම භාෂාවේ ෆීල් වෙනවා. හරියට යනවා. හදාගන්නකම් යන්න ඕනේ. අමුකට ගිහිල්ලා හදාගන්න පුළුවන්. එහෙමයි යන්නේ ඉතින්. නැතෝ අපි ඌ වෙන්න ගියොත් නම් හරියන්නේ නැහැ. right. මෙහෙම. among the victims ගොදුරුවන් විපතටපත් වූවන් අතර ඔන්න මේක දැන් මුලට ගන්න පුළුවන් මේ. among the victims විපතටපත් වූවන් අතර ඔය ටීවී ප්‍රසන්ටර්ස්ලා අර ගෙතෙන්ද ගිහිල්ලා විස්තර කරන ප්ලේස් එක එතන වෙච්ච ඉන්සිඩන්ට්ස් එක වෙච්ච ප්ලේස් එකට යනවා ඒගොල්ලෝ. ගිහිල්ලා ප්‍රසන්ට් කරනවා නේද? among the victims මූණේ අර facial expression එක එහෙම දාලා එහෙම එනවා ඇත්තටම ස්වභාවික. among the victims මේ විපතටපත් වූවන් අතර හිටියා his ඔහුගේ two sons පුතු දෙන්නත් හිටියා. ඔහුගේ පුතු දෙන්නත් හිටියා කියලා. මේක එහෙම කියන්න පුළුවන්. among the victims විපතටපත් වූවන් අතර හිටියා his parents ඔහුගේ දෙමව්පියෝ. among the victims were his pets dogs. dogs ලා ඉන්න පුළුවන්. අර රටක මේ earthquake එකක් වුණානේ. ඒක බල්ල පූසානම සත්තු එහෙම බේරගත්තේ. එතකොට මෙන්න මේ වාක්‍ය භාවිතා කරා. sentence එක ඒගොල්ලෝ භාවිතා කරා. right. තවත් example එකක් දැන් කතා කරමු. right. take this money. මේ සල්ලි ගන්න. take this money. මේ සල්ලි ගන්න. take this money and divide ඒ කරලා divide. දැන් and කියලා කියන්නේ මෙතන සහ කියන එකම ඉන්න එපා. සහ කියලා තමයි අපිට කියන්නේ. පොතේ තියෙන්නේ ඕක. දැන් අමු ලයින් එක ගන්න සහ නෙමෙයි. ඊට එහා යන්න.
take this money මේ සල්ලි අරගෙන ඔය මේ සල්ලි ගන්න මේ take කියන එක මුලට දැම්ම කියලා කියන්නේ order එකක් එන්නේ. ඒ කියන්නේ base verb එකක් මුලට දාද්දි order එකක් දෙන්නේ. හරි. කරන්ද. කියන්නේ කරපන්. කරපන්. ඒ වගේ. order එකක් දෙන්නේ. take this money මේ සල්ලි ගන්න. මේ සල්ලි ගන්න අරගෙන and තව එකක්. තව කරන්න දෙන්න. divide බෙදන්න. මේ සල්ලි අරගෙන ඒ කරලා ඔය and කියන එකේ තව ගොඩක් තියෙනවා ඉතින්. සහ කියලා ඉන්න බා. සහ භාවිතෙත් නෑනේ ස්පෝකන් එකේ. අපි ස්පීක් කරද්දි කතා කරද්දි මේ සහ කියලා කියන්නේ නෑ. කියන්නේ ඒ කරලා ඊට පස්සේ ඔය ලයින් ගහන්නේ. ඒවා තමයි අමු කේස්. right divide ඒ අමු ලයින් එක අල්ල ගන්න. right divide equally සමානව equally සමානව among you ඔයාලා අතර මේ equally කියන වචනේ මේකේ ස්පෙලිං රූල් එකක් තියෙනවා. ඒක මට මතක් වුණා. Q අකුරකට පස්සේ එන්න ඕනේ U අකුරක්. මතක තියාගන්න. Q අකුරකට පස්සේ එන්න ඕනේ U අකුරක්. ඩික්ෂනරි එක කරා රිපර් කරන්න. ඉතින් මං කිව්වා කියලා බලන්න ඉන්න එපා. අරන් බලන්නකෝ. Q අකුරකට පස්සේ තියෙන්නේ U අකුරක්ද කියලා මං කිව්වට. අරන් බලන්න. හරි. මෙතනත් එකක් තියෙනවා. මං U කියලා කියන්නේ U එකේ තියෙන ඔයා කියන එකයි ඔයාලා කියන එක. මේ singular form and plural form. You has singular form and plural form. මෙතන among you ගන්න බෑ. ඒකට එක්කෙනයි among you ඔයාලා අතර මේ සල්ලි බෙදා ගන්න කියලා කියනවා. Take this money and divide equally among you. ඔයාලා අතර බෙදා ගන්න. right. now එකක් one more. Birds fly කුරුල්ලෝ ඉගිලෙනවා among the branches. අතු අතර branches කියලා කියන්නේ අර branch කියලා තව එකක් තියෙනවා අපි ශාඛා කියන එක. ශාඛා බැංකු ශාඛාව, ඒගොල්ලන්ගේ ඔෆිස් එකේ ශාඛාව කන්නේ බ්‍රාන්ච් එකකට කියනවා. ඒ වගේම අතු කියන එකක් තියෙනවා. අතු. නේ ගහක අතු වලටත් කියනවා මේක. හරි. birds fly කුරුල්ලෝ ඉගිලෙනවා among the branches. අතු අතර කුරුල්ලෝ ඉගිලෙනවා. ඔක තමයි among. ඉතින් අමු ලයින් එකක් අල්ලගෙන මේක ප්‍රැක්ටිස් කරන්න හොඳට